වනාන්තරයේ මැද්දේ මෙතරම් මිහිරි කීනාද මේ පැත්තෙන් ඇහෙන්නේ නෑ වෙන්න බෑ ඒ ඇහෙන්නේ ගල් පර්වතයේ වැදිලා ඉන්න දෝංකාරය මේ පැත්තෙන් වෙන්න ඕන ඇහෙන්නේ ආ මට මගේ සදා ගන්නවත් බෑ ඇස් කඩා හැලින රූප ශ්‍රීය මගේ අන්තපුරේවත් නෑ මෙවැනි රූපත් ලක්ෂණ කාන්තාවක් කෙසේ හෝ මෑ මගේ කරගන්න ඕන मैगी स्वामी अब यही तो मैं वाला बागनी मत नाम किंतु राव नेसी यू तुम्हाई मगे इलाके मिते कर दिलाने मैं तो नोपे इंट संगवा सिटर स्वामी वेदुना किंदुरागे अलपत वित हीय अयो कलन्ने इतनी उनुले अने देवियाने कौद में अपराधे कले अहो देवियाने තරම් කාලයක් කාලයෙන් විසූප දෙදෙන වෙන් කිරීමට තරම් දුර්ජන කදී ඇති ඒ අතර දිෂ්ඨය කවරෙක්ද ඔබ නම් මේ වනේ වසන වැදි රජෙක් නොව ඔහු මේ පුරේ වසන්නා වූ මුර්ග රජෙක් විය යුතුයි හෙන්න පුපුරන්න ඕනේ මේ මිනි මරුවට මේ කාලයයි දත හැම දෙට पयक ने बरनस निरिंदाट ओ सिटी तनम सिटियाए दुटुआट सीनती उनामे बोसत ती हंडावले पिन्नाउ कारनाव मंदई कियव तिगे हंडावले पीमें किसीम पलक ने माती पाद परिचारिका कोट दस दहस गनम पुरांगनंट अग करन्ने मी ती दन्ने हिद मम बरनस निरदुवे मी किम दोब मेवेनी पापिष्ट रया करनु लेबुवे मागे स्वामिया ओबट कुमन वरु दक्कलेद
ඔහු මට කළ වරදක් නෑ. ඇත්තම කියනවා නම් මේ තිකේ රුව දැක මගේ සිත වියරු විය. ඒකයි මං කිතුරට විද්දි. දී කුමකට මේ කිඳුරා සමග මේ මහා වනාන්තරයේ දුක් විඳවද? අනන්‍යපා මගේ කින්නරාවියේ මම නුඹව මගේ අගමෙහසිය කරවාගෙන මට මේ සාවිශාල දුකක් ගෙන දුන් පාපිෂ්ඨ තාවෙනි ද්‍රෝහියෙක් මාගේ ස්වාමියා මා උදෙසා මැරීන මාගේ ස්වාමියාට පැමිණි මරණ දුක තාටද පැමිණෙත්වා මට පැමිණියා වූ මේ ශෝකය තාගේ අම්මුවන්ටද පැමිණෙත්වා ඒ පමණක් නොව පවිටු රජෙක් වූ තාගේ මෑණියන් තාන් නොදෙකම සොහොන් වදිත්වා දුෂ්ට වූ මහරජ තාගේ ප්‍රජාපතිතුමා තම දරුවන් නොදෙකම නිරාවදිත්වා ඔහුට සෙනෙහසින් මාත්මියනු මිස තාගේ ඔය බසට මුලාවේ තාගේ පවිටු අදහස ඉටු කර ගැනීමට මම කිසිසේත් ඉඩ නොදෙමි. එපමණද? බියකරු මේ වනමැද පළවෙල නිලා කමින් දුක් විඳින්නා වූ තිරිසන් ජාතියකට සමාන ජාතියක් වූ තිට රජසප ගැන කිනම් අවබෝධයක්ද? තී අරඹයා පැමිණි වාසනාවට පහින් ගැසූ තී කිසිසේත් මට අවැසි නැත. තිගේ ස්වාමියා මැත්තේම තී මැරව. යකුන් වසන සක්ලොව වසන සක් දෙවියන්ටවත් මේ විපත නොපෙනෙන්නේ ඇයි? මාගේ පතිවෘතා බලේ මා හිමිට වූ මේ දුක සක්රජුට පෙනේවා. අනේ ස්වාමීනි, මෙම සඳ කිඳුරියගේ දුක් කඳුනාව සක්වල සිසාරා පැතිරෙන්නට වුණා. චක්‍ර දේවේන්ද්‍රයාණන්ගේ පාණ්ඩු කම්බල සෛලාසනය උණුවෙන්නට වුණා. මහපොළව නුහුලන මේ පාපතර ක්‍රියාවදකු චක්‍ර දේවේන්ද්‍රයෝ. අනේ ස්වාමීනි, කිමද දරුවෝ මේ මලකුණකුත් පදාගෙන හඬාවැල පෙන්නේ? පවිටු රජකුම අගමෙහසිය කර ගැනීමට පවිටු චේතනාවෙන් කිසිම වරදක් නැති මගේ පණවැනි හිමියන්ට මේ අපරාධය කළා. කවුරු කළත් දැක් වැඩක් තියෙනවය? මලකුණම් පදාගෙන ඇඩුවට ඇති පලය කිමෙක්ද? නුඹට තිබුණේ ඒ රජු සමග යන්නට නොව, ගියානම් රජ සබ විඳින්නත් තිබුණේ නොව. දුකට පත් වී ඇති මගේ හිත තවත් පාරන්නට ආපු මහලු මිනිසෙක්. තවමත් මගේ ස්වාමියාගේ හුස්ම වැටෙනවා. කොයි මොහොතේ හෝ මරණය ඔහු වෙත එනවා. මමත් ඔහු සමග මිය යනවා මිසක වෙනත් ස්වාමියෙක්ගෙන් ලබන රජ සැප මට නොවටී.
मम्मी कोई दे मत मुक दूनी स्वामीनी ओब सुए ने दे ओ स्वामीनी ओब सुए मागे पतिवता वर्चना कल पमनी माही मिसु पद कल ओब काम हंद अपवित दयाविन करुणाविन पमनी ओब काऊ रुनात ओबट बहुम पिंग माप्रिय दियनी नुबगे पतिवृत्ता बलेन नुबलाट पिहिटवनु पिनिस महलुवेसिन पेमिनीमा देवलोट अधिपति शक्रदेवेंद्रयन वन्नेमि नुबलाट हिरिहर कलावु ए पापिष्ट रजु नियत वशेम कर्म विपाकेट गोदुरुवन्ने धर्मानुकूलव यहपत् कल्क्रियावेन विसन सेमट मा निरतुरुवम उपकार करन्नेमि तोपदे देना सित्से प्रीतियन कल्गेवनु मेनवे दहमिन जीविते गेवा दिवि केलवर देवुलवटे ने दन्मा यायुतु एव संदकिंदुरियगे रूपाश्रीयन मत्वी संदकिंदुरागे प्राणे निरुद्ध करनु वस काटयुतु कल परनेस राजनाम मेकल अनुरुद्ध तेरुन वहांसे सकल विद राज्य संपत्य अलमलु केलपिरक परितेन पिलिकेव करमिन पति भक्तियन वेलुनु संदकिंदुरु संदट दिवि हिमियन बेंदुनु संदकिंदुरिये नम यशोधरा देवियम वन्नीय एकल संदकिंदुरुव इपद संदकिंदुरिये समग सतुटिन क्रीडा करमिन दिवि गिविये तमन वाहन सेम वन्नी ऐद देवियंट देवियु बमुंट बबु गमुनिं शांतवु संगरु अमामेनी लौतुरा तथागत सम्मा संभुदुर जानन वाहन से पूर्वा पर संधि गलपा चंद किन्नर जातक कथा वस्तु देशनाव मेसे निमाकल सेक